Adobe Stock එකට photos upload කර ඉඳපු ඔයාට එකපාරටම මෙහෙම message එකක් ආවා. You have reached your weekly submission limit. දැන් මොකද කරන්නේ? ඇත්තටම මෙහෙම එකක් එනවා. එහෙමනම් ඒකට හේතුව මොකක්ද? ඊළඟට අපි මොකද්ද කරන්නේ? අද අපි ඒ ගැන කතා කරමු. වෙනද වගේම Macrobody channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔයා අලුතින් එකතු වෙච්ච කෙනෙක් නම් Macrobody මගේ channel එකේ කරන්නේ ඔයාලා ගන්න photos වලට, videos වලට, එහෙම නැත්නම් හදන vector art වලට, AI art වලට වාණිජමය වටිනාකමක් දෙන විදිය ඔයාලට උගන්වන එක. ඒ මගේ passive income එකක් කොහොමද එකතු කරගන්නේ කියන එක කියලා දෙන එක. මේ ගැන මම කලින් videos ගොඩක් කරලා තියෙනවා. beginner level එකට වගේම advanced level එකට. ඉතින් channel එකත් එක්ක එකතු වෙන ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකක් click කරගෙන video එකට යන්න. අසල පොඩ්ඩක් අසනීප තත්ත්වයෙන් ඉන්නේ. ඒකින්ද කටහඬ පොඩ්ඩක් වෙනස්. ගණන් ගන්න එපා. තේරුම් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. මේ අප්ලෝඩ් ලිමිට් එක ගැන ලොකුවට කතා වෙන්න පටන් ගන්නේ 2025 5/20 Adobe Stock එකේ නිකුත් කරපු නිල නිවේදනයත් එක්ක. ඒගොල්ලෝ කියන විදිහට Adobe Stock එකේ submission limit එක ඒගොල්ලෝ update කරන්න තීරණය කළා තියෙනවා. ඒ අනුව weekly submission limit එකක් එනවා. එතකොට ඔයාලට සතියකට upload කරන්න පුළුවන් උපරිම සීමාවක් තියෙනවා. මේකේ කොටස් දෙකක් තියෙනවා. එකක් ඔයාගේ weekly submission limit එක. ඊට අමතරව pending review තියෙන්න පුළුවන් limit එක. එතකොට ඔය කියන දෙකෙන් එකක් හරියි ඒගොල්ලෝ දීලා තියෙන maximum level එකට reach වෙනකම් ඔයාලට තවදුරටත් Adobe Stock එකට ඒ සතියේ photos upload කරන්න බෑ. ඒක තමයි යාලගේ අලුත්ම update එක. ඉතින් මෙහෙම submission limit එකක් කලින් තිබ්බ නැද්ද? අපිට මෙහෙම එකක් ඇවිල්ලා තියෙනවා කලින්. මෙහෙම කියලා අලුත් creators වලට හිතෙන්න පුළුවන්. ඔව් කලිනුත් limit එකක් තිබ්බා. ඒකනේ මම ඕගොල්ලන්ට කිව්වේ update කරලා තියෙනවා කියලා weekly submission limit එකක් කියලා එකක්. Adobe Stock එකට අලුතින් එකතු වෙන creator කෙනෙක්ට බොහොම අඩු ප්‍රමාණයක් තමයි මුලින් submit කරන්න පුළුවන්. ඒක ටික ටික එයාගේ progression එකත් එක්ක තමයි වැඩි වෙන්නේ. හැබැයි ගොඩක් කාලයක් Adobe Stock එකත් එක්ක එකතු වෙච්ච කෙනෙක්ට submit කරන්න හැම ලොකු limit එකක් තිබුණේ නැහැ. සමහර විට ගොඩක් අය දන්නේත් නැතුව ඇති මොකද්ද මේ limit එක කියලා. මාත් ඇතුළුව. ඔයා එකවර මහා පරිමාණයෙන් content upload කරන කෙනෙක් නෙවෙයි නම් මෙහෙම update එකක් තිබ්බා කියලා කලින් ඇත්තටම ඔයගොල්ලන්ට දැනෙන්නේ නැහැ. හැබැයි දැන් තමයි මේක දැනෙන්න පටන් ගන්නේ. හරි දැන් සෙච් එකට අප්ලෝඩ් කරනකොට නම් අපි දන්නවනේ monthly submission limit එක 100යි කියලා. ඒකට Adobe Stock එකේ weekly submission limit එක කීයද? ඕන්න ඕක තමයි ප්‍රශ්නේ. Adobe Stock එක මේකට හරි උත්තරයක් දීලා නැහැ. හැබැයි Adobe Stock එක අතීතයේදී හැසිරිච්ච විදිහත් එක්ක අපිට යම් තාක් දුරකට ගෙස් කරන්න පුළුවන් මේ submission limit එක කොහොමද එක එකනට වෙනස් වෙන්නේ කියලා. පළවෙනි කාරණේ මේක contributors හැමෝටම fix වෙච්ච level එකක් වෙන්නේ නැති වෙයි. දෙවෙනි කාරණේ මේක ගොඩක් වෙලාවට personalized limit එකක් වෙයි. එතකොට ඔයාගේ approval rate එක, එතකොට ඔයාගේ selling rate එක, ඒ විතරක් නෙවෙයි ඔයාගේ portfolio diversity එක අනුව ඔයා කොච්චර පන්න කෙනෙකුණත් ඔයාගේ weekly submission limit එක වෙනස් වෙනවා. ඒ වගේම ගොඩක් විට මේක සතියෙන් සතියට ඔයාගේ approval rate එක අනුව වෙනස් වෙන්නත් පුළුවන්. ඒ වගේම ඔයාගේ portfolio එකේ performance එක අනුව මේ limit එක සමහර විට සතියෙන් සතියට වෙනස් වෙන්නත් පුළුවන්. තුන්වෙනි කාරණේ තමයි ඔයා කොච්චර quality content upload කරත් ඔයාගේ pending review එකේ තියෙන ප්‍රමාණය වැඩි වුණොත් එහෙම ඔයාගේ weekly submission ප්‍රමාණය අඩු වෙනවා. මොකද්ද මේ වෙලා තියෙන්නේ? ඇයි මෙහෙම Adobe Stock එක අපිට කරන්නේ? ඇත්තටම මේගොල්ලෝ මෙතනදී බලන සාධක කීපයක් තියෙනවා. එකක් තමයි quality control එක. ඔයගොල්ලෝ සමහරවිට දන්නවා ඇති මේ වෙනකොට Adobe Stock එකේ තියෙන assets ප්‍රමාණය මිලියන 300ක් ඉක්මවා ගිහින් තියෙනවා. ඊට අමතරව pending review ගොඩේ තියෙන ප්‍රමාණයත් එන්න වැඩි වෙනවා. ඒ වගේම මේ වෙද්දි AI flood එකක් තියෙනවා. ඒ කියන්නේ AI වලින් create කරන content එන්න වැඩි වෙන හින්දා ඒ submit කරන ප්‍රමාණයට ඒගොල්ලන්ට review කරගන්න බැරි වෙලා තියෙනවා. ඊළඟට ඒගොල්ලන්ගේ customer trust එක ගැන ලොකු concern එකක් තියෙනවා. එතකොට එකම වගේ content නම් තියෙන්නේ, එකම වගේ photos නම් තියෙන්නේ. ඒකටගේ quality එක පිළිබඳ ප්‍රශ්නයක් ඇවිල්ලා customer trust එක අඩු වෙනවා. මේක ඇත්තටම ගොඩක් වෙලා තියෙන AI වල ආගමනයත් එක්ක. මොකද කලින් stock photography වලට photos upload කරන්නේ කරේ vector art එකක් illustration එකක් AI ආධාරයක් නැතුව create කරගන්න පුළුවන්. එහෙම නැත්නම් photo එකක් හරි විදිහට ගහන්න පුළුවන් කට්ටිය විතරයි. හැබැයි මේ generative AI එකේ ආගමනයත් එක්ක ඒ විදිහට AI art එකක් හදාගන්න ඕන කෙනෙකුට පුළුවන් නේ. එතකොට ගොඩක් submission rate එක වැඩි වෙලා තියෙනවා. එතකොට quality එක අඩු වෙලා තියෙනවා. මේ ඔක්කොමත් එක තමයි ඔය Adobe Stock එක මේ ළඟදී ඉඳලා duplicate content අයින් කරන එක කරන්නේ. ඒ වගේම දැන් ගොඩක් content similar content කියලා reject වෙන. ඉතින් Adobe Stock එක කියන්නේ company එකක්. ඒගොල්ලන්ගේ quality එක හොඳට තියාගෙන business එක හොඳ level එකක තියාගන්න තමයි ඒගොල්ලෝ මේ action ටික අරගෙන තියෙන්නේ. ඉතින් මෙහෙම සිද්ධියක් ඔයාටත් වෙලා නම් ඕගොල්ලෝ photos අලුතින් upload කරන්න යද්දි මාකට weekly submission limit එකට ළඟා වෙලා කියලා message එකක් එයි. ඒ වගේම ඔයා in review එකේ තියෙන photos ටික ගිහින් බලපුවාම ගොඩාක් content
ඉන් රිවිව් එකේ තියෙනවා කියලා ඔයාලට පේන්න තියෙනවා. ඉතින් මෙහෙම දෙයක් වෙන එක ආම කරගන්න කන්ට්‍රිබියුටර්ස් විදියට අපිට මොනවද කරන්න පුළුවන්? අංක එක තමයි ඔයා හයි ක්වොලිටි කන්ටෙන්ට්ස් විතරක් අප්ලෝඩ් කරන්න ඕනේ. හයි ක්වොලිටි කන්ටෙන්ට් එකක් අප්ලෝඩ් කරපුවාම ඔයාගේ රිජෙක්ෂන් රේට් එක අඩු වෙනවා. වීක්ලි සබ්මිෂන් ලිමිට් එක වැඩි කරගන්න පුළුවන්. දෙවෙනි කාරණය තමයි බැච් විදිහට ඒ කියන්නේ 25ක් 30ක් වගේ ප්‍රමාණයක් බැච් එකක් විදිහට හදලා දවසකට ඒ වගේ සුළු ප්‍රමාණයක් අප්ලෝඩ් කරන්න පටන් ගන්න ඕනේ. මහා පරිමාණයෙන් ෆොටෝස් අප්ලෝඩ් කරන්නේ නැතුව. මෙතනදී ඔයා හොලිඩේස් එහෙම නැත්නම් සීසනල් කන්ටෙන්ට් ටාගට් කරලා ෆොටෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම් කියන්නේ මදර්ස් ඩේ, ෆාදර්ස් ඩේ, එතකොට වින්ටර්, සම්මර් ඔය විදිහට බලලා හොලිඩේස් වලට ෆොටෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම් ඒ හොලිඩේ එක එහෙම නැත්නම් ඒ සීසන් එක තියෙන දවසට නැත්නම් පටන් ගන්න දවසට මාස දෙකකටවත් කලින් අනිවාර්යයෙන්ම ස්ටොක් එකට Adobe Stock එකට ෆොටෝස් අප්ලෝඩ් කරලා තියෙන්න ඕනේ. මොකද Adobe Stock එක ඔයගොල්ලෝ දන්නවනේ කලෙක්ෂන්ස් හදනවා කියලා. ඒ කලෙක්ෂන්ස් හදන්න පටන් ගන්නෙ ඒ වගේ සීසන් එකක්. එහෙම නැත්නම් ඒ වගේ හොලිඩේ එකක් තියෙන මාස දෙකකට විතර කලින්. ඒගොල්ලෝ මේ කලෙක්ෂන්ස් හදද්දී ගොඩක් අලුත් කන්ටෙන්ට් වලට ලොකු තැනක් දෙනවා. එතකොට ඔයා මාස දෙකකට විතර කලින් ඒ ෆොටෝ එක අප්ලෝඩ් කරලා තිබුණොත් ඒක කලෙක්ෂන් එකකට දාන්න තරම් හොඳයි කියලා Adobe Stock එකට හිතුනොත් ගොඩක් වෙලාවට ඒ කලෙක්ෂන් එකට ඉන්ක්ලූඩ් කරගන්න හැකියාව තියෙනවා. එතකොට ඔයාගේ සේල්ස් ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට ඔයාගේ ෆොටෝ එක හොඳට perform කරන්න පටන් ගන්නවා. ඒ වගේම එහෙම මාස දෙකකට වඩා කලින් දාපුවාම ඒගොල්ලෝ අර ඒ වෙලාවේ කන්ටෙන්ට් රිවිව් කරන process එකේ ඉන්න හින්දා, ඒ කියන්නේ collection හදන process එකේ ඉන්න හින්දා ගොඩක් වෙලාවට ඔයාගේ pending review එකේ තියෙන ප්‍රමාණය අඩු වෙනවා. ඉක්මනට ඒ වගේම රිවිව් වෙනවා. හැබැයි ඔයා සීසන් එක ලඟ වෙලා, හොලිඩේ එක ලඟ වෙලා ඒකට අදාළ ෆොටෝ එක දැම්මොත් එහෙම ඉන් රිවිව් එකේ තියෙන කාලය ගොඩක් වැඩි. හරි උදාහරණයකට හිතන්නකෝ මෙමෝරියල් ඩේ එක ළඟම තියෙනවනේ. එතකොට ඔයා අද මෙමෝරියල් ඩේ එකේ ෆොටෝස් අප්ලෝඩ් කරා කියලා ගොඩක් වෙලාවට හෙට වෙද්දී අප්‍රූව් වෙන හැකියාව ගොඩාක් අඩුයි. හැබැයි ඔයා මීට මාසයකට මාස දෙකකට වගේ කලින් මෙමෝරියල් ඩේ එකට අදාළ ෆොටෝස් අප්ලෝඩ් කරලා තිබුණා නම් ඒව ගොඩක් වෙලාවට ඒ වෙලාවෙම වගේ අප්‍රූව් වෙනවා. ඊළඟට සමහර දේවල් තියෙනවා Adobe Stock එකේ තාම සැචුරේටඩ් වෙලා නැති ඒරියා. ඒ කියන්නේ සමහර රටකට විතරක් සීමා වෙච්ච දවස්, සෝෂලි එහෙම නැත්නම් මෙඩිකලි වැදගත් වෙන දවස් තියෙනවා එක එක රටවල් වලට. එහෙම නැත්නම් ලෝකෙටම වෙන්නත් පුළුවන්. ඒවා අපි හඳුන්වන්නේ content gaps කියලා. ඒ කියන්නේ saturated වෙලා නැති areas. අන්න ඒ වගේ special day එකක් එනවා නම් ඔයාට උඩරිම සති දෙකකට සතියකට කලින් දැම්මත් review process එකත් ඉක්මනට වෙනවා බලා ගන්න පුළුවන්. ඒක නිසා මේ හැසිරීම දෙවිදියක් කියන එක හොඳට ඔළුවේ තියාගන්න. content gap වලට පුළුවන් තරම් images upload කරන්න බලන්න, videos create කරන්න බලන්න. ඊළඟ එක තමයි pending review තියෙන ප්‍රමාණය අඩු කරගන්න ඕන. ඒකට මම කලින් කියපු ක්‍රම වලට අමතරව ඔයගොල්ලෝ keywords දාද්දි ගොඩක් රිලවන්ට් කීවර්ඩ්ස් විතරක් එකට දාන්න. කීවර්ඩ්ස් 50ක් ඉල්ලට බඩ 50ම දාන්න ඕනේ. රිලවන්ට් කියලා හිතනවා 20ක් 30ක් දාලා නැවැත්තුවත් හරි ඒකට හොඳටම අදාළ වෙන ඒවා දාලා. මොකද ගොඩක් වෙලාවට අර සිමිලර් කන්ටෙන්ට් කියලා රිජෙක්ට් වෙන්නත් මේ අනවශ්‍ය කීවර්ඩ්ස් දාන එකත් හේතුවක් වෙලා තියෙනවා. ඔයා ටාගට් කරන නියමිත කාලයට නියමිත ෆොටෝ එක අප්ලෝඩ් කරලා ඒ ටාගටඩ් කීවර්ඩ්ස් ටිකත් හරියට දාලා දිනුනොත් එහෙම දන්න විදිහට මේක ඔටෝමැටිකලි රිවිව් වෙලා තමයි හියුමන් රිවිව් එකට යන්නේ. අර හොඳට ඒ කාලේට ට්‍රෙන්ඩ් වෙන කීවර්ඩ්ස් ටිකක් දාපුවාම ඔටෝමැටිකලිම අර සිස්ටම් එක ට්‍රිගර් වෙලා ඔයාගේ ෆොටෝස් ටික ඉක්මනට ඇක්සෙප්ට් වෙනවා. පෙන්ඩින් රිවිව් ගොඩේ තියෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම තව දෙයක් තියෙනවා සමහරවිට ඕගොල්ලන්ටත් මේක නෝට් වෙලා ඇති. හිතන්න ඔයා බැච් එකක් විදිහට ෆොටෝස් 25ක් 30ක් වගේ ප්‍රමාණයක් අප්ලෝඩ් කරනවා. දවසක් යන්නත් කලින් ෆොටෝස් 25ක් 26ක් වගේ අප්ලෝඩ් වෙනවා. 4ක් 5ක් ඉතුරු වෙනවා. ඒවා ආයෙ රිවිව් වෙන්නේ ටික කාලයක් ගිහිල්ලා ටික දවසක් ගිහිල්ලා ඒක ගොඩක් වෙලාවට ඒක සිමිලර් කන්ටෙන්ට් වගේ එකක් කියලා රිජෙක්ට් වෙනවා. ගොඩක් මේවා රිජෙක්ට් වෙන්නේ ක්වොලිටි ඉෂුස් කියලා නෙවෙයි. මොකද ක්වොලිටි ඉෂුස් තියෙනවා ඉක්මනට රිජෙක්ට් වෙනවා. සිමිලර් කන්ටෙන්ට් කියලා තමයි ගොඩක් වෙලාවට ඒ වගේ බැච් එකක් තියාපුවාම සමහර ඒවා ඇක්සෙප්ට් වෙච්ච නැති ටිකක් පරක් වෙන ඒවා රිජෙක්ට් වෙන්නේ. මේක ඇත්තටම එහෙමමයි කියලා කියන්න බෑ. නමුත් 150කට වඩා මට නම් මේක වෙලා තියෙනවා. ඉතින් අන්න එහෙම වෙලාවට ඔයාලට පුළුවන් නම් ආයේ කන්ටෙන්ට් එක චුට්ටක් ගිහිල්ලා බලලා රිවිව් කරලා මේකේ ඇදයක් වගේ තියෙනවා නම් හැමීට ඩිලීට් කරලා දාන්න පුළුවන්. ඒ ඩිලීට් කරන විදිය මම කලින් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. එතකොට ඔයාගේ pending review එකෙන් ඒක අයින් වෙනවා. එතකොට similar content එකක් කියලා ඒක රිජෙක්ට් වෙන්න හැකියාවක් තිබුණා නම් ඒ හැකියාව නැති වෙලා යනවා. එතකොට ඔයාගේ weekly submission rate එක improve කරගන්න පුළුවන්. මීට අමතරව සමහර විට අර pending review එකේ තියෙන එකක් දෙකක් delete කරාම pending review වල maximum rate එකට reach වෙලා නම් ඔයා මේ සිද්ධියට මුහුණ පෑවේ තව photos කීපයක් upload කරන්න අවකාශය හම්බෙන්නත් පුළුවන්. මේක 100%ක්ම එහෙමයි කියලා කියන්න බෑ. මොකද සමහර වෙලාවට එහෙම නොවෙන්නත් පුළුවන්. ඔයගොල්ලෝ දන්න සෙච් එකේ නම් අපි wallpaper එකක් අප්ලෝඩ් කරපු ගමන් ගොඩක් වෙලාවට ඒක පබ්ලිෂ් වෙනවා. ඒක pending review වුණොත් එහෙම ගොඩක් වෙලාවට ඒක ඔයා delete කරා කියලා
maximum submission limit එක reach වෙලා නම් ඔයාගේ එතනින් මේක අඩුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ විදිහටම තමයි තියෙන්නේ. Adobe Stock එක මෙතනදී වෙනස් විදිහකට හැසිරෙන්නත් පුළුවන්. මේක හරියටම කියන්න බෑ. කොහොම නමුත් pending review තියෙන ගාන අඩු කරගන්න එක weekly submission level එක වැඩි කරගන්න උදව්වක් වෙනවා. ඊළඟ එක තමයි ඔයාගේ content diversify කරන්න ඕනේ. ඒකෙදී අර මම කලින් කියපු විදිහට customers ලා හොයන content gaps තියෙනවා නම් ඒවා fill වෙන්න photos හදන්න පුළුවන්. cast එක diversify cast එකක් use කරලා හදාගන්න පුළුවන්. diversity and casting ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ගැන තව වීඩියෝස් වගේක් එන්නත් තියෙනවා. මීට අමතරව ඔයාගේ portfolio එක diversify කරගන්න පුළුවන්. ඔයා AI art විතරක් හදන කෙනෙක් නම් ඊට අමතරව ඔයාට පුළුවන් photo ගැනීම හැකියාවක් තියෙනවා නම් photos, videos, ඒ වගේම illustrations, vector art ඒ වගේ ගොඩක් දේවල් මිශ්‍ර එකක් විදිහට මේකට ඇඩ් කරගන්න. සමහරවිට දන්නවා ඇති මේ එක එක content review වෙන්න ගත වෙන කාලේ විවිධාකාරයි. සමහර ඒවා කලින් review වෙනවා, සමහර ඒවා පස්සේ review වෙනවා. මේකේ තියෙන විවිධත්වයත් එක්ක අපිට අපේ submission limit එක වැඩි කරගන්න පුළුවන්. ඊළඟට ඔයා කරන්න ඕනේ වැදගත්ම දේ තමයි ඔයාගේ content analyze කරන්න ඕනේ. එතනදී ඔයා මාසෙකට සැරයක් හරි සතියකට සැරයක් හරි ඔයාගේ විකිනලා තියෙන photos, videos එක Excel sheet එකකට හරි මොකකට හරි අරගෙන මොන වගේ ටොපික් එකකටද ඒක පිකිලා තියෙන කියලා චුට්ටක් බලන්න. මේක බිස්නස් සම්බන්ධයෙන් තියෙන එකක්ද, ඩයිවර්සිටි ගැන තියෙන එකක්ද, එහෙම නැත්නම් ෆුඩ්ස් ගැන තියෙන එකක්ද? ඒ විදිහට වෙන් කරලා chart එකක් හදාගන්න. ඊට පස්සේ විකිලා තියෙන ඒ වගේ similarities මොනවද තියෙනවද? similar keywords මොනවා හරි භාවිතා කරපු හින්දාද මේක trigger වෙලා තියෙන කියලා පොඩ්ඩක් බලලා keywords වල විශේෂ අවස්ථා තියෙනවා නම් ඒවත් note down කරගන්න. මේ විදිහට ඔයාගේ මුළු photos ටිකම analyze කරාම ඔයගොල්ලන්ට සමරයිස් කරගන්න පුළුවන්. අප්ලෝඩ් කරන ඒ වගේ මොන වගේ දේවල්ද වැඩිපුරම සෙල් වෙන්නේ, මොන ටොපික් එකකට හදන ඒවාද වැඩිපුරම සෙල් වෙන්නේ, මොන වගේ කීවර්ඩ්ස්ද ඒකට දාන්න ඕනේ, කොයි කාලෙට වගේ මේවා අප්ලෝඩ් කරාමද වැඩියෙන් සෙල් වෙන්නේ කියලා. මේ විදිහට self analysis එකක් කරන්න පුළුවන්. තමන් content ගැන ගොඩක් වැදගත් වෙනවා ඉස්සරහට ඔයා photos upload කරන්න. උදාහරණයක් විදිහට මම දන්නවා මගේ contents වලින් ගොඩක්ම සෙල් වෙන්නේ diversity සම්බන්ධව කරන ලද content සහ mental health ගැන කරපු ඒවා කියලා. ඒක එකිනෙකනාට වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ ඊට වඩා සම්පූර්ණ වෙනස් වෙන්න පුළුවන්. තමන්ගේ profile එකේ වැඩිපුරම sell වෙන්නේ මොනවද කියලා පොඩ්ඩක් analyze කරලා ඒ පැත්තට බර කරලා photos upload කරන්න බලන්න. මොකද අපි upload කරන content වලින් 80%ක්ම sell වෙන්නේ නැහැ. 20%ක් තමයි generally sell වෙන්නේ. එතකොට 80ක් අපතේ 20ක් තමයි sell වෙන්නේ. මේ rate එක ටිකක් වැඩි කරගන්න පුළුවන් වෙන්නේ අපි අර විදිහට හොඳට ඇනලයිස් කරලා අපි දාන ෆොටෝස් වීඩියෝස් ටික හරියට දැම්මොත් තමයි. ඔයාලට මේ හරි දිනේට අප්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් කන්ටෙන්ට්ස් ගැප් වලට අප්ලෝඩ් කරන එක මිස් වෙනවා නම් ඔයගලන්ට කරන්න තියෙන්නේ සම්පූර්ණයෙන්ම මොකක් හරි Excel sheet එකක් හරි පොතක් හරි මොකක් හරි අරගෙන එක එක මාස වලට එක එක දවස් වලට දින මොනවා හරි විශේෂ දේවල් තියෙනවා නම් විශේෂ සීසන්ස් තියෙනවා නම් එහෙම නැත්නම් හොලිඩේස් තියෙනවා නම් ඒවා වෙන වෙනම මාක් කරගන්න. ඊට පස්සේ මාක් කරගෙන එක එක කන්ටෙන්ට් එක අප්ලෝඩ් කරන්න ඕනේ දවස මොකක්ද කියලා ට්‍රැක් කරගන්න. ඒ කියන්නේ සීසන් එකක් නම් මම කිව්ව මාස දෙකකටවත් කලින් දාන්න ඕනේ කියලා. ඒ විදිහට ට්‍රැක් කරලා නෝට් ඩවුන් කරගෙන තියාගන්න. කොට අතපසුවීමකින් තොරව ඒ નિયમિત කාලයට ඔයාගේ ෆොටෝ එක අප්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ ක්‍රමයෙන් ඔයාගේ සේල්ස් රේට් එක වැඩි කරගන්නත් පුළුවන්. ඊළඟට හොඳට මතක තියාගන්න මේ වෙනකොට මහා පරිමාණයෙන් එක දවසට නම් ෆොටෝස් අප්ලෝඩ් කරන්න යන්න එපා. ඩිපඩි බැච් වලට කඩලා ෆොටෝස් ටික ටික අප්ලෝඩ් කරන්න. ඒ වගේම සිමිලර් කන්ටෙන්ට් කියලා ගොඩාක් ෆොටෝස් රිජෙක්ට් වෙන හින්දා ඒක මගාරව ගන්න ඕනේ. ක්‍රම මං විශේෂයෙන් කලින් කියලා දීලා තියෙනවා. ඒක Adobe Stock එකෙන්ම දුන්න එක. ඒක ෆලෝ කරන්න. මේ සබ්මිෂන් ලිමිට් එකක් ආපු එක මේක නරකයි කියලා ගොඩක් අයට පේනනට ඇත්තටම ගොඩක් ක්‍රියේටර්ස්ලා මේකට කැමැත්ත ප්‍රකාශ කරලා තිබුණා. සතුටු වෙලා තිබුණා. ඒකට මේකෙන් Adobe Stock එකේ quality එක improve වෙලා customers ලා ගොඩක් එතෙන් ආකර්ෂණය වෙන හින්දා. කොහොම නමුත් මේ අලුතින් ආපු අප්ඩේට් එකත් එක්ක similar content කියලා ගොඩක් ඒවා රිජෙක්ට් වෙන්න ගත්ත හින්දා ඒ වගේම අලුතින්ම ආපු අප්ඩේට් එකේ weekly submission limit එකක් ඇවිල්ලා තියෙන හින්දා යාම නිර්මාණය කරපු AI art එකක් අප්ලෝඩ් කරනව වෙනුවට කාගෙන් හරි මිලදී ගත්ත එකක් අප්ලෝඩ් කරන්න පුරුදු වෙලා හිටියනම් ඒකට සම්පූර්ණයෙන් මෙතනින් හිත වැටෙනවා. මොකද ගොඩක් වෙලාවට ඔය AI art හරි මොනවා හරි බන්ඩල් විදිහට විකුණන කට්ටිය එකම prompt එක එකම keywords ටික තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. ඒකට ඒ විදිහට එහෙම දෙන්න ඒ විදිහට ගන්න content ගොඩක් වෙලාවට ලොකු ප්‍රමාණයකින් රිජෙක්ට් වෙන්න ගනි. ඒක නිසා ඒ විදිහට අනුන්ගෙන් ආර්ට් බයි කරන්න යන්න එපා. පුළුවන් තරම් තමන්ම හදා ගන්න බලන්න. දැන් කොහොමත් ඒ කාලේ ගිහිල්ලා කරා. එහෙනම් අද වීඩියෝ එකෙනුත් ඔය අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. Adobe Stock එකේ submission limit එක ගැන දන්නේ නැති ඔයාගේ යාළුවටත්
මේ වීඩියෝ එක ෂෙයා කරන්න. channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් click කරගෙන යන්න. අතින්